පස්සේ තමයි පටන් ගන්න ඕනේ. එහෙමනම් සූදානම් 1 2 3. මං හිතන්නේ සංවිධායක මණ්ඩලය දවල් වෙලාවේ උණුසුම් වෙලාවේ කට්ටියට නාන්න ෂෝක් එකට වැටිලා ඇති කියලා. චන්දන බලන්නකො නාගත්ත හැටි කට්ටිය. ඈ අපි මේ හොඳට රත් වෙලා හිටපු වෙලාව මමත් මැද්දට ගියේ නාවයිද කියලා බලන්න නෑ වුණේ නෑ. ඔව්. ඒ අය නාගන්න අපි ඒකත් ටිකක් දැන් වේලිමේ ලිඳානේ. ඒක ගැන පොඩ්ඩක් සංවිධායක මණ්ඩලය බලන්න ඕනේ. හොඳයි දැන් තුන් දෙනෙක් තරඟ නිවත් වුණා. නැවත අයියෝ ඔයගොල්ලන් පිටිපස්සෙන් එන්නකො. ඔව් පේන්නේ නැහැ. අපි අතන නෑනේ මෙතන. මං හිතන්නේ බොහෝ පිරිසක් අතන නෑනේ මෙතන නෑනේ. අල්ලගන්න බැරි වුණා මට පේන විදියට. තරඟය ක්‍රියාත්මකයි. තරඟය ක්‍රියාත්මකයි. ඔව් බලන්න කී දෙනෙක් අතෑරියද කියලා. මං අඩුම ගානේ වතුර ටිකවත් නා ගන්න බැරි වුණානේ. මේ උණුසුම තියෙන වෙලාවේ බලන්න කොච්චර උණුසුම්ද කියලා. පොඩ පස්සට වෙලා අල්ලගන්න. කලබල වෙන්න එපා. හිමීට අල්ලගත්ත හැකි. කලබල වෙන අයට වෙන වෙනම තමයි අල්ලගන්න වෙන්නේ. ඒක හින්දා හරියට අල්ලගන්න. කලබල වෙන්න එපා. ඔන්න ඊළඟ එක. 1 2 3. චන්දන මේ මොකටද මේ අල්ලගන්න බැරි මොකද කියන්නකෝ ඈ වතුර බෝලයක් අල්ලගන්න බෑනේ. මේ වෙනේ කොහොමද චන්දන අල්ලගන්නේ? යන්න කොහොමද? මං හිතන්නේ ඒවට නම් හොඳට ටිප් එක තියෙනවා නේද? වතුර බෝල අල්ලගෙන යන්නේ අත විතරයි. ඒක තමයි මේ ඔක්කොම නාගෙන සමහර අය අම්බෝ මුන් දායි බෝල යනවා. ඒ බොහොම සුළු පිරිසක් තමයි ඉතිරි ඉන්නේ. මං හිතන්නේ වතාවෙන් වතාව දෙපැත්ත ඈත් කරනවා. කරඩි අක්ක නාලා. අතෑරෙනවා සමහර ඔඩොක්කු කරලා ගන්නවා. ඉතින් බලමු ඊළඟ වතාවෙත් කොහොමද එන්නේ කියලා. දැන් කණ්ඩායමක් බොහොම අර උත්තම. ඔව් දැන් පරතරය පොඩ්ඩක් වැඩි කරලා තියෙන්නේ. හුඟ දෙනෙක්ට අතෑරුණා. හුඟ දෙනෙක්ට අතෑරුණා. හරි තරඟය ක්‍රියාත්මකයි මේ 2026 පක්මහා උළෙලේ වතුර ඇල්ලීමේ තරඟය. සූදානම් අපි සූදානම්. හරි. ඊළඟ වටේ ක්‍රියාත්මක කිරීම සූදානම්. රයිට් 1 මම යළිත් ගණන් කරනවා. 1 2 3. චන්දන ක්‍රීඩකයොත් ඉන්නවා ඈ කැච් අල්ලපු අයත් ඉන්නවා. මේ වතුර බෝලේ අල්ලගන්න බෑනේ චන්දන. ඉතින් වෙන කොහොමද වෙන ඒවා අල්ලගන්නේ කියන්නේ වතුර බෝලයක් අල්ලගන්න බැරි කොහොමද චන්දන වෙන ඒවා අල්ලගන්නේ? ඈ පොඩ්ඩක් කියන්න බලන්න ඔයා කොහොමද අල්ලගත්තේ කියලා. මට නම් ඉතින් අල්ලලම නෙවෙයි. මොකද පේන්නේ නැති මිනිහානේ. බොහොම උණුසුම්ව පැවැත්වෙන වතුර ඇල්ලීමේ තරගය. දැන් පරතරය වැඩි වෙලා තියෙනවා. දැන් සුළු පිරිසයි ආරම්භ හිටියා පිටිය පුරාවටම අපේ තරගකරුවන් සහ තරගකාරියන්. ඉතින් ඊළඟ වටේ සඳහා දැන් ඒ සුළුවම.